අයිබෝවන් අපේ රස YouTube channel නරඹීමට පැමිණලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට විස්තර කරන්න යන්නේ පුස්නාම්බු එහෙම නැත්නම් වණ්ඩු මේ වගේ විශේෂ නම් වලින් හඳුන්වන කෑම විශේෂයක් කොහොමද පිළියෙල කරගන්නේ කියලා. ඉතින් මේක පිළියෙල කරද්දී මම අද පාවිච්චි කරන්න යන්නේ වෙළඳ පෙළෙන් මිලදී ගන්නා ඊස්ට් නැත්නම් බේකින් පවුඩර් ඒ වගේ කිසිම දෙයක් නැතුව නිවසේදීම පිපුම් කාරකයක් විදිහට භාවිතා කරන්න පුළුවන් පොල් වතුර ස්වල්පයක් මේ විදිහට පොල් ගෙඩි කීපයකින් එකතු කරලා දින 2ක් පමණ පල් වෙන්න මම වහලා තිබ්බා හොඳට මේක සීල් වෙන්න. ඊට පස්සේ පොල් වතුර ටික අරගෙන මෙන්න මේ විදිහට භාජනයකට දාලා ඒක දාලා පිටි එක අනාගෙන පිපෙන්න තියලා තමයි මේ කෑම එක පිළියෙල කරන්න යන්නේ. එතකොට ඔයාලා මතක තියාගන්න ඕන දවස් 2කට වැඩිය මේ වතුර පල් කරන්නත් එපා. මෙන්න මේ වගේ රා ගතියට එනවා දවස් 2ක් වගේ තිබ්බහම. මේක දැම්මහම දාලා පෑ 2ක් විතර අනලා තිබ්බාම හොඳට පිපෙනවා. මෙතන අරගෙන තියෙනවා මම හාල් පිටි කිලෝ එකක් පමණ මේ විදිහට අර මම තියාගත්ත පොල් වතුර දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. ඉතින් මේක ගානට අතේ පදමිනකන් තමයි අනා ගන්න ඕනේ. හාල් පිටි වල වියලි ස්වභාවය තියෙනවා, සමහර ඒවා තෙත ගතිය තියෙනවා. ඉතින් ඒ හින්දා ඒක ඔයාලගේ අතේ පදමට අනා ගන්නවා නම් හොඳයි. මේ විදිහට ගොඩාක් දියාරු වෙන්න අනා ගන්නේ නැහැ. මොකද පස්සේ මේකට අපි පැණි නැත්තම් පොල් පැණි වගේ දේවල් එකතු කරන හින්දා මේ වගේ ගානට පදමට අනා ගන්න. ඉතින් මම අර පොල් වතුර ටික දාලා මේ විදිහට කලවම් කරා. මේ වෙලාවේ ලුණු දාන්නේ නැහැ. මොකද මේක පිපෙන ගතිය අඩු වෙන්න පුළුවන් ලුණු දැම්මම. ඒ හින්දා මේ ගානට වෙනකන් අනලා දැන් පේනවා ඇති ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඇඟිලි අතරින් මේක වැක්කිරෙන ස්වභාවය එනකොට ප්‍රමාණවත් වෙනවා. හාල් පිටි ගෙදර කොටා ගන්නත් පුළුවන්. වෙළඳ පළෙන් ඕගොල්ලන්ට මෝලකින් වගේ මිලදී ගන්නත් පුළුවන්. දැන් මේක මම අනලා ඉවරයි. ඊළඟට කරන්න යන්නේ මේක වහලා පිපෙන්න තියන්න. මෙන්න මේ විදිහට ලන්ච් ෂීට් එකක් දාලා හොඳට සීල් වෙන්න වට තද කරන්න. අලව ගන්න භාජනයට. මේක ප්ලාස්ටික් භාජනයක අනන්නත් මතක තියාගන්න. ඊට පස්සේ මේ වගේ පියනකින් වහලා හොඳට වාතය එළියට යන්නේ නැති වෙන්න පිපෙන්න තියෙනවා. මේක ප්ලාස්ටික් භාජනයකට අනාගන්න කිව්වේ මේකේ අර අපි පොල් වතුර වගේ දේවල් දාන හින්දා ඇලුමිනියම් භාජනයක අනන්න යන්න එපා. ප්ලාස්ටික් බාල්දියක හරි මේ වගේ භාජනයක භාවිතා කරගෙන අනලා පිපෙන්න තියන්න. මේක පැය 2ක් වගේ පිපෙන්න තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. පැය 2 ගියාට පස්සේ මේ විදිහට ඇරලා බලනවා. දැන් බලන්න මේක පිපිලා තියෙනවද නැද්ද කියලා. මම කිසිදු රසායනික ඊස්ට් අප සෝඩා භාවිතා කරේ නැහැ. මෙන්න බලන්න පොල් රා වලින් පමණක් මේක හොඳට පිපිලා තියෙනවා. පේනවා ඇති පෙන දාලා මේක තිබුණ ප්‍රමාණයට වඩා වැඩියෙන් දැන් උඩට ඇවිල්ලා පිපිලා තියෙනවා. දැන් මේක මම මෙහෙම වහලා තියලා ඊළඟට සීනි ග්‍රෑම් 250ක් වගේ තමයි මම පාවිච්චි කරේ. ඒක ඕගොල්ලන්ට ඕනනම් හාල් පිටි කිලෝ එකකට හරියන්න පැණි රස වැඩියෙන් කන්න කැමති නම් කුඩා ළමුන් වගේ ඉන්නවනම් සීනි 500ක් වගේ පාවිච්චි කරා කියලා ගැටලුවක් නැහැ. මම තාච්චියක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 250ක් පමණ මේ විදිහට
දාලා ගින්දර ටිකක් වැඩි කරලා ලිපේ පැණි එක හදාගන්න යන්නේ. මේ වෙලාවේ මද ගින්නේ මේක මේව කරොත් ගොඩක් වෙලා යනවා. ඒ හින්දා ටිකක් වැඩි කරලා ගින්දර එකපාරට සීනි ටික උණු වෙන්න හරිනවා. උණු වෙන්න හැරලා මෙන්න මේ වගේ වෙනකොට මද ගින්නේ වගේ ගින්දර අඩු කරලා ඉතුරු ටික හදා ගන්නවා. මේ පැණි එක බ්‍රවුන් පාටට උකු ගතියට හදාගෙන ඊළඟට පොල් මිශ්‍ර කරන්න යන්නේ. මීට කලින් වීඩියෝ එකකත් මම අරන් ආවා ඔයාලට කොහොමද පොල් පැණි එකක් පිළියෙල කරන්න කියලා අපේ පෑන්කේක් හදන වීඩියෝ එකේ. ඉතින් මේකත් පහසු ක්‍රමයක් තමයි මම අදත් අරන් ආවේ. දැන් පේනවා ඇති ඉක්මනටම මම විනාඩි 5ක් යනකොට පැණි එක පිළියෙල කරගෙන අවසන්. මේ වගේ ලස්සන පාටකට හදාගත්තොත් ඔයාලගේ වණ්ඩු එක ලස්සන කලර් එකකට ගන්නත් පුළුවන්. ආයෙ කලරින් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට ගාගත්ත පොල් බෑ එක පමණ පොල් ටික මේ විදිහට දාලා ඒකත් හොඳට ෆ්‍රයි වෙන්න හදනවා. පොඩක් කර වෙන්න බැද ගන්නවා. තිත ගතිය පොඩක් අඩුවෙන් දානවා නම් තමයි හොඳ. එහෙනම් මෙන්න මේ විදිහට මේ ටිකත් කලවම් කරලා බැද ගන්නවා විනාඩි 5ක් පමණ පොල් ටික දාලා බැදගෙන ඊළඟට මම ඒක නිවෙන්න තිබ්බා. ඒක මතක තියාගන්න. ඒක නිවෙන්න තිබ්බම විනාඩි 10ක් විතර. රස්නේ පිට මේකට දාන්නේ නැහැ. අර පිටි එකේ පිපිච්ච ගතිය අයින් වෙනවා එහෙම දැම්මම. නිවෙන්න තියලා ඊපස්සේ විනාඩි 10ක් විතර නිවෙන්න තිබ්බ පොල් පැණි එක මම දැන් අර කලින් පිපිලා තියෙන අපේ පිටි මිශ්‍රණයට දාලා මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. දැන් මේක අර පොල් පැණි හැපෙනකොට අපූර්ව රසයක් එකතු වෙනවා. පැණි විතරක් මිශ්‍ර කරනවට වඩා. ඒකයි මේ අලුත් ක්‍රමය මම ඕගොල්ලන්ගේ නිවසට ඕගොල්ලන්ගේ නිවසේ ගෘහණියන්ට කියලා දෙන්න සාකරේ. දැන් මම ලුණු තේ හැඳි භාගයක් වගේ එකතු කරා. රස පදමට ලුණු දාගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ විදිහට ලුණු දාලා මේක කලවම් කරනවා. දැන් මගේ මිශ්‍රණය සම්පූර්ණයෙන් පිළියෙල කරගෙන අවසන්. දැන් ඊළඟට තියෙන්නේ මේක තඹ ගන්නා ක්‍රියාවලිය. ඒකට මම ගමේ විදියට හදනවා නම් මෙන්න මේ විදිහට කැන්දකොළ ආධාරයෙන් හදාගත්ත ගොටුවකට මේ හදාගත්ත මිශ්‍රණය පුරවලා මේ ගොටුව ඕනනම් උඩින් ඔයගොල්ලන්ට කපලා වැඩි හරිය ඉවත් කරලා ඇරලා තඹ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට ගොටුවක් විදිහට මේව කරලා කට්ටක් ගහලා ආපහු ඉරටු කෑල්ලක් ගහලා ඒ විදිහට තඹ ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහකට මේක තඹ ගන්න. මෙන්න මේ විදිහට හදලා ඊට පස්සේ මේක ස්ටීමරයකට දාලා තැම්බෙන්න තියෙනවා. ඉතින් උඩින් ඇරලා තඹ ගන්නත් පුළුවන්. දැන් තියෙන්නේ මේ විදිහට හදාගත්ත ගොටු කුයිපයක් මම මේ විදිහට තියලා මේ ස්ටීමරේ දරලිපේ තැම්බෙන්න තියෙන ගමන්ම ඊළඟට මම මේක විනාඩි 20ක් විතර තැම්බෙන්න තියෙනවා. කැන්දකොළ හොයාගන්න අමාරු අයට මෙන්න මේ වගේ ස්ටීමරයක් ගෑස් උඳුනක තියලා තඹ ගන්න විදිහ තමයි ඊළඟට පෙන්වන්නේ. මේ වගේ මෙන්න මේ වගේ ඇලුමිනියම් භාජනයකට භාගයක් පිරෙන්න දාලා අපි හදාගත්ත මිශ්‍රණය තැම්බෙන්න තියෙනවා විනාඩි 20ක් වගේ. ඉතින් මේ දෙකම මේ විදිහට තැම්බෙන්න තියෙනවා. මේක තැම්බෙන ගමන් මම ඔයාලට කියන්නේ මේක 3ට තේ බොනකට වගේ උදේ ආහාරයකටත් වඩාත් සුදුසුයි. රසායන ද්‍රව්‍ය අඩංගු නැති ගුණදායක හාල් පිටි වලින් හදාගන්න පුළුවන් රසවත් ගෙමි ආහාරයක්. ඉතින් දැන් මේක මම විනාඩි 20ක් තඹගෙන ලිපෙන් බා ගන්නවා. මේ විදිහට ඉතින් ලස්සනට ඒ ටික හැලෙන්නේ නැති වෙන්න මම තඹ ගත්තා. ඉතින් තඹ ගත්ත වණ්ඩු නැත්තම් පුස්නාම්බුව මේ විදිහට ගලවලා පෙන්නන්නම් මං. අපි
අපි ගහගත්ත ඉරටු ටික ගලවලා ගත්තාම මෙන්න මේ ආකාරයට තමයි දිස්සෙන්නේ. තනි තනියෙන් කන්න පුළුවන් වණ්ඩුවක් ලස්සන හැඩයකට නිර්මාණය කරගත්තා. මේක කැඩුවම පේනවා ඇති ඔයගලන්ට හොඳට පිපිලා පාන් ගතියට ලස්සනට තියෙනවා. මේක අර තැම්බෙනකොටම ඇලෙන ගතිය තිබුණත් පොඩ්ඩක් වේලෙන්න තිබ්බහම හොඳට සොෆ්ට් ගතිය තියෙනවා. අර තම්බලා බාපු ගමන් ලිපෙන් මේක පොඩ්ඩක් ඇලෙන ගතියක් එනවා. දැන් මම නිවිච් එකක් මෙන්න මේ විදිහට ඔයගලන්ට පෙන්නන්න. මේක ලිපෙන් බාගෙන කොළ ටික ගලවලා අයිනකින් තියන්න පොඩ්ඩක් මේ අර ස්ටීම් වෙච්ච වාෂ්ප ටික ඉවත් වෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා. ඊළඟට අර මං ගෑස් උඳුනේ තඹගත්ත මේ වණ්ඩුව මේ විදිහට තැම්බුණා. මේක බලන්න. ඒකත් ලස්සනට පිපිලා තැම්බිලා තියෙනවා. දැන් මං ඒක කඩලා පෙන්නන්නම් ඔයාලට මේකේ මැද ගතිය. ඒකත් හොඳට ස්ටීම් වෙලා තැම්බිලා තියෙනවා. ඉතින් මේක රසවත් ආහාරයක්. ෂෝටිස් වර්ග ආහාරයට ගන්න ඔයාලට. ඉතින් අදත් අපේ රස YouTube channel එක නරඹලා රසවත්